சென்னை லோகமன்னார ஃபார்ம் ஹவுஸ்ஸுக்கிட்ட தனியுமை. ஓகே வானே ஃபார்ம் ஹவுஸ்ஸுக்கு இதிரிபிட்ட கல்பகுணாசல் நெவத்தித்தீம் சபுவே துட்டுவாய் ஏட ஹீலினி மீ வெய்பர் செந்தாய் அடும தரமி தனியே இன்னடவா திடாக் நெத்த சபு காமரட்டுகி அப்பிரசாதேனி ஜனித் லுகுபண்ணார் எத்தி சாலி உன்னி பிரியமாய் ஏ ஜனித்து தக எத்தனம் பியவுவாய் இந்த கண்ண மாத்மியா ஆ கமாக் நே சபு இன்னுவாத ஓ ஓ இன்னுவா சுஜாதாவத் தயாசிரி மகதாவத் கிதர உண்ணி நெத்த ஹுந்தி தினால் அங்க பிரித்துக்கட்டு கொசு உண்ணாய் சபு நொகே ஏ தரமடம் சித்த பேரே திபுனிசாய் பேபி மந்த அன்னுவா பிரேமா சாலி பலாங் இன்னுவா புதும வதையா பிரேமா டிக கதாக்கல் யாவன்ன அயமா தின்னத்தி பர்ச்சஸ்கின கதாகரன்னு மின்னதி இன்னைக்கு அண்ண மம என்ன சபு சாலேட்டாவே சேன வேலாவட பசு ஜீவிதே கதாகரன்ட அகமதிம் கினா சமக கதாகரன்ட மீம தரம் துகக் தவாத் நெத ஹினாவின்னடவா சபுட புலுவங் ஓயே நெத்த நூறிட்ட அபுகமாங் ஓயாவ பல்லையான் நெய்துனா சபு அமாரும் சினாசுனாய் மங்காவிட்டிகா கதாகரன்ன சபுட இல்லைங்க தம்மே ஜீவிதிட்டு கோம சூதானாங் வந்தது ஓ சமக புரா ஜீவிதியா ஜீவத்தனட கோமத் ஹிதாதாகத நுகக ஏ தமாக சமியாவன்னி ஓபாவு ஹிதெத்தி சப்புகி தெபாந்தேசிட்டு அவிலீகி நெய் சமியா பிலிந்தகி தேவியாய் ஏ கதாவ சப்பு அனந்தவ தசாயத்த ஹெம சமியக்டும் தேவியக்கு என்னபே வாவாகே கினிகுட தேவியக் நிமி மனுஷ்யக்கா தென்னபே சப்பு சிதுவாய் ஓ சமக கதாகரன்ட தியாக்னத்த ஜீவிதே பிதாகன்னட பெரி மினிசு சமக வச்சன பிதாகன்னட சப்பு கோமத் கவதாவத் கெமதி நெத்த அதகு அம்மா நெத்த ஜனித்தசை வட்டபிட்ட பலமினி அம்மாய் சியாய் மேலாங்க பிரித் கெதிரகட்டகி தேங்கே மீ வெய்பெர ஹெந்தயம மூசலையாய் சப்புட சிதுவி மங் அதாவி நியூசிலாந்து ஃபார்மிக பெத்தி ஏ பாரிங் எத்தி ஃபார்ம் ஹவுஸ்க லசனட பேனுவா பொடி ஹோட்டல் யாக்கோகே ஃபார்ம்ஹவுஸ்ஸுக்குகின ஊட்ட ஏதி லோபகம யன பாட்டாக் நெத்த ஓட்ட லசன தமா உணவி மீ ஃபார்ம் ஹவுஸ்ஸுக்கே சியானே ஏதுவே யமக் கீவது நிசா சபோ கீவாய் லசன டிசைன் கல்ல தீனவா ஏதர் லைட் தாதி ஹரி லசனாய் ஜனில் லோகு பண்ணார புதுமாகார மினிசகி சபு அசாத்திமுனே தேபலோல்ட தன்னாவா தக்கான்னே வியப்பாத்தாய்க்கியாய் ஏத்தி மதே வேறதியாய் அது சப்புட சிதி மே பார சீசன் நிகட மே மல்தானி நெத்த சபு மலானிகள சினாசுனாய் ஜீவிதே பிப்பன ஹெம மலாக்மதேம் பரவி அவசானே எக்க புஞ்சி சுத்து மலாக்மன தாம ரகசே பிபே ஏமல மீ ஜீவித காலி கவரதாவத் பர நோனப சபு தனி அப்பி மீ யனவனி மல்தால விடக்னே ஐயல ஆவ மல்தாய் சபு கீவாய் நுரலி மல் சீசன் நிகட மல் சிட்டி யுத்தி மாச துணாத்தரகட கலினி மார்த்து அகிங் எரபின மல் சமே மலிம் பிரி திரின்னே வீட்டே ஏம அன்னவினேகா நே சபு நொசிதோ மோதக ஜனித் கீவே சபு ஹோதச வெளியே புது மேனி மங் இதத் கீவே மே காபட்டாய்தினே அபி மேசதி நூரையானவா ஆய அபி மே என்ன சப்பு கியாகினகி நொரிசுமினி ஜனில் லகுமன்னார சினாசுனி சப்புகி ஹதவததுல ஓகேரே நொரிசுமா கெதிகரவன லெசனி ஏம வேண்ணே ஓ நிஷிதம் எசே கியன்னே கெசேத மே ஃபார்ம் ஹவுஸ்ஸுக்கு அப்பட லபே சப்புட புதுமாக்கார ஹிரிகிதியா தெனுனி லபுனத் மம் மெஹி இன்னே ஆய கவதாப் மே ஃபார்ம் ஹவுஸ்ஸுக்கட மங் இன்னே சாரி சப்பு கியாகினகி ஹதவதர் தென்னோ அப்பிரியாவது சமகே கோமத் அபி என்னே தமா சபு அபி மெத்தன பஞ்சித்தி வென்னே மேக தவட்டிகா கதல மம மேக டூரிஸ் பங்களோ காக்கிறனோ மிச்சர ஹொந்த இனுமா தின்னு கால் கரண்யான் நிமுகட்டது கரா கிலகசன்னுட ஏட சித்துனி தில்லாரட தென்னட நீமித்தி அதிமே ஃபார்ம் ஹவுஸ்ஸுக யலித் லெவினவாய் ஸ்தீரும் கியான்னே கிசேது
මොනා හිතුවත් මේක දීලා ඉවරයි. ඔයාලගේ තාත්තා මේක යාළඟින් ගන්නවලු. මගේ තාත්තට අද කිව්වා. ලොකු බණ්ඩාරලා Tamanට ඕනාදී කෙසේ හෝ කරගන්නා ಜಾති එකයි සපෝට සිතුනි. මේ දෙන්නට නැන්දා කෙසේ කැමතිවාද? සපෝටේ ප්‍රශ්නයකි. ප්‍රේමා කෝපි ගෙනේ තෝට පිළිගන්නුවයි. යලි කොස්සීට යද්දී ප්‍රේමා කෙල්ල දෙස බැලුවේ සසරනොයි. මේ ගෙදර සිටි පුංචි සුරංගනාමියට මෙහෙම දෙයක් වුවා කියා හිතන්නටවත් අමාරුය. මම නම් කැමති පුළුවන් තරම් ඉක්මනට වෙඩින් එක ගන්න. ඔව්, එතකොට දීපොල ටික ඉක්මනට අතර ලැබෙනවනේ. සබු කේන්තින් සිතුවාය. තාත්තා බලලා කියයි. සබු කියවාය. වෙන කියන්නට දෙයක් ඇත්තරම නැත. අපි සබු ටිකක් එළියට යන්. එළිය කලෝරය. වැහිබර අන්ධකාරයේ පතනේ ගිලගෙන තිබුණි. ඔහු නැගී සිටිදී සපෝට කරගන්නට දෙයක් නැති විය. ජනිත් ඇවිදිමින් ගියේ පහළ ඔෆිස් කාමරයේ පැත්තට. සපෝ රෝකරයන් මෙන් ඔහු පසුපස ගියාය. මේ තබන අඩියක් අඩියක් පාසා හිත බරය. සමන්මල් ආරොක්කු යට පුදුමාකාර ලෙස කළුවරය. එතනදී ජනිල් කුමණ්ඩාර සපෝ දෙසට හැරුණි. කුමක්කෝ බියකින් කෙල්ලගේ අටිපතුල් සීතල වියගෙන ගියේ. ජනිත් ලොකු බණ්ඩාර හිමම ඇකේ බඳවටා සුරත යව්වේ. තප්පරයක්වත් ප්‍රමාද නොවී ඔහු සපුව සිපගෙන සිපගෙන ගියේ. ඇය ගැස්සීමෙන් ඔහුගේ පහසින් මිදෙන්නට හැදුව ඔහුගේ යඳුරු මෙන් වූ පිරිමි අතට කෙල්ලව සිර වී තිබුණි. උමුතුයින් මෙන් ඔහුගේ දෙතොල් සපුගේ මුහුණ පුරා ගියේ. සපෝ සීතලව ගියාය. අහිලා යෝ පපා. ආදරයගෙන ජනිල් ලොකු බණ්ඩාර දන්නේ මොනවාද? සපු හෝගේ පහසින් මිදී පින් බලාගෙන සිතුහාය. ඒ හාදවල කිසිදු ආදරයක් ගැහැවිලාවක් තිබුණේ නැත. මං එහෙනම් යන්නම්. සපු අමාරෙන් හිස වෙනුවාය. මං හිට අනිද්දා කැන්ඩි යනවා. යතේ ඉන්නම් ඔයාවත් දාගෙන යන්න. සපු කිසිවක් කිවේ නැත. ඔහු වාහනයට නැග වීදුරුව පහත් කර සපු දෙස බැලුවේ. සපු තම දෛවයේ ඉදිරියේ නිම වූ පොල් ආදර පිළිමේ දෙස හිස් බැල්මෙන් බලා උන්නාය. කාමරෙට එද්දී කෙල්ලගේ ඇස්සල කඳුලිය. ඇයි කඳුළු පිරි මුහුණින්ම ගියේ කැඩපත අසලටය. ජනිත් ලොකු මන්නාර විසින් හිතුවක්කාර ලෙස අපිරිසිදු කරන ලද මුහුණට ගසාගෙන ගසාගෙන යන්නට තරම් දුක ඇයට දැනුමි. සාගරමේ මුහුණ සිපගත්තේ කොතරම් ආදරයකින්ද? දිවියකට සමන් මලක්වත් ඒ තරම් ආදරයකින් සිපගත නොහැක. ඌ අවසන් වරට පතනින් යද්දී කඳුළු සමග මේ මූණ මත තබා ගිය හාදේ උණුසුම් තාමත් හදවතේ ඇත. ඒ ආදෝ දුන්දෙන මස් පිඩු පවා තාම රස්නේ. අද ජනිල් ලොකු බණ්ඩාරට ඒ කුණුදුල් හාදේ උණුසුම් මකන්නට බැරි විය. සපු එයගෙන සතුටු වාය. ගෑණේ කිමිනව කියන්නේ තොල් දෙක මූණේ උලන එකට නෙමෙයි. ඒක එයා දන්නේ නැහැ. සපු නාන කාමරයට ගොස් මූණ තුන්වරක් පමණ සෝදා ගත්තාය. ප්‍රේමා මේ සිදුව සියල්ල දැක්කාය. ඇහැට කෙල්ලගෙන දුකය. එහෙත් කරුණට දෙයක් නැත. බේබි. ප්‍රේමාවේ සපු තෙත මුහුණ තුවායෙන් පිසදාති. උර්ලෑවෙක් මගේ මූණේ අතුලලා ගියා ප්‍රේමා. අප්පිරියයි. කෙල්ල කිව් දෙයට ප්‍රේමා සිනාසුණේ නැත. එය සිනාසිය යුතු දෙයක් නොවේ. බේබි පව්. ප්‍රේමා කෙල්ල ළඟට පැමිණ කීවාය. අද මිනිහා හරි සතුටින් ඉන්නේ. ෆාම් හවුස් එක ලැබෙනවලු. මං අහගෙන බේබි. එයා කොච්චර හොඳ කෙනෙක්ද කියලා දැන් හිතෙනවා. මේ මං කසාද බඳින මිනිහලු. ඒත් මං ගැන එක වචනයක් කතා කරන්නේ නැහැ. හැම මිනිහෙම එක වගේ නෑ බේබි. සමනල්ලුත් ඉන්නවා දෙබරුත් ඉන්නවා. මේ කළු දෙබරෙක්. සපෝ කිව්වේ කියෙන් තියෙන්නේ.